Hello, good morning guys. Welcome back my YouTube channel. අන්න ඉතින් මං හිතුවා අද ඔයාලට ලස්සනම ලස්සන ව්ලොග් එකක් ගේන්න ඕන කියලා. හරි. එහෙනම් අද බලමු මගේ දවස ගෙවෙන්නේ කොහොමද කියලා. අද පොඩි ස්පෙෂල් පාටි එකක් තියෙනවා ඔෆිස් එකේ. ඉතින් මං ඔයාලවත් එක්කගෙන යන්නම් අද මගේ දවස කොහොමද ගෙවෙන්නේ කියලා. ඔන්න ඉතින් මං ඉක්මනටම වැඩට ආවා. මොකද අපි ටයිම් එකට වැඩට එන්න ඕන. ඉතින් ඊට පස්සේ තියෙන ඉතින් වැඩ ටික පටන් ගන්න තමයි. ඉතින් අද වැඩ ගොඩක් තියෙනවා. හරි, අපි පටන් ගමු එහෙනම් ඉස්සෙල්ලාම වැඩ ටික. අන්න ඉතින් ඔයාලට පේන්නේ මම වැඩ කරන විදිහ. මං ඉතින් වැඩ කරන වීඩියෝ එකකුත් දැම්මා. මොකද ඉතින් සමාජයට පේන්න එපා අපි වැඩ කරනවා කියලා. හරි. දැන් ඔයාලට පේනවද මං හිනා වෙනවා. මොකද මෙතනදී අපේ අනිත් අය කියන විහිළු වලට තමයි මම හිනා වෙවි මගේ ඔය වැඩ ටික කරන ගමන් හිටියේ. ඇත්තටම මේ මරු ඈ. හරි. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. හරි. ඊට පස්සේ අපිට හම්බුණා ඇන්ටිගේ රසම රස ටී එක. මේ ඔන්න ඉතින් අපි දැන් යන්න හදන්නේ අපේ සෙලිබ්‍රේෂන් එක එන්ජොයි කරන්න. හරි. මෙතනින් ඉස්සරහට ඔයාලා මගේ වීඩියෝස් බලන්න මට ඇත්තටම වොයිස් කරන්න බෑ. මෙතනින් ඉස්සරහට ඔයාලා වීඩියෝ එක බලාගෙන ඉස්සරහටම යන්න. ඊට කලින් කියන්න ඕනේ ඇත්තටම මෙතන මාරම ලස්සනයි සහ මෙතන මාරම කාම්, මාරම ලස්සන වයිබ් එකක් තියෙන මට ඒ සුන්දරත්වය එක්ස්ප්ලেইন කරන්න අමාරුයි. ඒක ඔයාලම විඳගන්න මේ වීඩියෝ එක බලලා. ඉතින් මෙතන එන්න අයට මම රෙකමන්ඩ් කරනවා මේක බෙස්ට් ප්ලේස් එකක් කියලා. ඒ වගේම මාරම ලස්සන තැනක්. හරි. ඒ වගේම මං කියන්න ඕනේ දේ මං දැන් ඔයාලට මේක කියන්නම්. මෙතන කෑම මාරම රස. මම ඔන්න ඔයාලට සජෙස්ට් කරනවා ඔයගොල්ලන්ට මොකක් හරි ඩිනර් අවුට් එකක් හරි ලන්ච් අවුට් එකක් හරි ඕන එකට ඕනම දෙයක් සෙලිබ්‍රේෂන් කරන්න ඔයාලට පුළුවන්. Amazing. Seafood chicken budget එක. අසිනි. අසිනි. අපි අර හිටගෙන කන්න කියනවා. රයිස් ඇන්ඩ් කරි. මේ ඔක්කොම දී. මල්ලි ඔක්කොම ගන්න. මේ ෆස්ට් ටයිම් මේ අර පළවෙනි වතාවට එක අපි අඳුරගෙන ඔයාලා බලන්න ඉතින් මොනවද ඕනේ කියලා. එන්ගේජ් වෙනවා කියලා පෙන්වන්න ඕනේ කෑම එකක් තෝරගන්න. ඉතින් රුෂාන් ඉතින් අත තියාගෙන මේ අර අර දෙන්න. හරිම පහයිනේ. ඔව් වැඩ. Achievement was able to reach the target, no, exceed the target. Actually, Oh my thank you so God. Yeah. Thank you so much. So this for her. Yeah. That's my pleasure. Oh my God. බලන්න මගේ අම්මට්ටම් සද්ද එනවා. ඔව් මොකද්ද? ඇයි එහෙම ගැහුවේ? අනේ නෑ කියන්න. ඇයි කෝල් කරලා එන්න කියන්නේ? කෝල් එකක් දෙන්නකෝ කෑම එකේ. නිකන් බලන් ඉන්න මම හිනා. එහෙම නෑ ඔය ගාව මෙහෙම එක්කෙනා එහෙම නැද්ද? එහෙම දෙන්නෙක් නෑනේ. බැරි මොනවද? නෑ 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 දෙන්නෙක් ඉන්නකෝ. නෑ නෑ මඤ්ඤයි හරි ඔයගොල්ලෝ යනවා. හරි. හරි හරි. දෙවෙනි එක. වහන්න. පාන වෙනවා ඊට පස්සේ. දැන් පාන ස්ටෝක් එක මේක FB දාලා වෛරල් ගියොත්. අපි මෙතන කවුද මේ ගේන්නේ? කමෙන්ට් එනවා. මගේ මොලෙන් මං උෂාන් ෆර්නැන්ඩෝද? අයිය සතුටුයි මට සතුටුයි. මේ ස්ටිකර් හදන්න ඕන. අනේ මං තරහයි අනේ. කොපි චැට් මොනවද? කෝ රංගන? අයියා. මේ ළඟදී අර ෆොටෝ එකකට හිනා ගියා. කෝ එයාවත් මෙහෙම. අර සුපුන් මැද තියලා අර කට්ටිය අල්ලන් ඉන්න. ඔබේ හිත රිදෙන තරු. කතා කරන්න නම් තිබ්බා. නෑ අවුරුදු තුනට ඔයා හිටියේ නෑ නෑ සුපිරි නෑ අවුරුදු තුනට. නින්නාට තමයි මරු වැඩේ වුණේ. අනේ මං ඔව් මෙයා බලන්න කරලා දෙන්නේ නෑ. එයා ඉන්ටර්විව් එකේදී කිව්වා මට එයා හිටපන් බෑ. ඉතින් මං නෑ මං එනවා මේ අවුරුදු උත්සවය තියෙනවා කිව්වනම් මං එනවා වෙඩින් එකට. නෑ මං ඉතින් වැඩට එන්න කිව්වා කියලා. ඒ මේ යකෝ එන්න දවසට මම අවුරුදු උත්සවයක් ගැන එන්න කියනවා. වැඩකට ගන්න. ඇත්තටම අද දවස ගැන කතා කරොත් අපි මාර විදියට එන්ජොයි කරා, සතුටු වුණා, හිනා වුණා. ඇත්තටම මේක ඇත්තටම මාරම සතුටු දවසක්. ඉතින් මේ වගේ පාටි එකක් ඕගනයිස් කරපු අපේ අසිනිට, මගේ හොඳ යාළුවෙක් වෙන අසිනිට මේ වෙලාවේ මං thank කරනවා සහ එයා නිසා තමයි අද අපිට මේ වගේ සෙලිබ්‍රේෂන් එකක් සෙලිබ්‍රේට් කරන්න හම්බ වුණේ. හරි. ඉතින් කියන්න ඕනේ ඇත්තට මෙතන වොයිස් නම් දාන්න බැහැ මේ මොකද ඒක සමාජ මාධ්‍යයට දාන්න තරම් සුදුසු නැහැ. දන්නවනේ ඉතින් කට්ටිය එකතු වුණාම කතා කරන දේවල්. හරි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ එක එන්ඩ් වෙනකම් බලන්න ඇති වගේම හොඳට එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් ඉස්සරහටත් මේ වගේම මාත් එක්ක එකතු වෙලා ඉන්න සහ මගේ වීඩියෝස් බලන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මං ඔයාලා හැමෝටම ආදරේ, මාත් එක්ක හැමදාම ඉන්න සහ ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. Bye bye guys.